ආයුබෝවන් ඕගොල්ලෝ මේ එකතු වෙලා ඉන්නේ HTML lesson series එකේ පළවෙනි lesson එකත් එක්ක. හරි මොකද්ද මේ HTML කියලා කියන්නේ? HTML කියලා කියන්නේ hypertext markup language කියන එක කෙටි කරලා තමයි HTML කියලා කියන්නේ. එතකොට HTML වලින් මොනවද කරන්න පුළුවන්? HTML කියලා කියන්නේ programming language එක නෙවෙයි. HTML වලින් තමයි website එකක web page එකක හෝ website එකක basic structure එක හැදෙන්නේ. එතකොට ඔයගොල්ලෝ හිතනවා ඇති කොහොමද website එක ලස්සන වෙන්නේ කියලා. ඒකට තමයි CSS කියලා එකක් තියෙන්නේ. ඊට අමතරව web page එකක් users එක්ක ගනුදෙනු කිරීමක් කරන්නේ JavaScript, jQuery වගේ වලින්. ඔයගොල්ලෝ දැකලා ඇති button එකේ click කරාට පස්සේ මොකද්ද වෙන්න ඕනේ කියලා ලබා දීමක් ඉන්නේ JavaScript, jQuery වලින්. හරි දැන් අපි කතා කරන්නේ HTML, JavaScript නෙමෙයි කතා කරන්නේ HTML. HTML දැනගන්නම අවශ්‍යයි JavaScript වලට යන්න කලින්. ඊට අමතරව ඕගොල්ලෝ කවදා හරි use කරලා ඇති Mozilla Firefox, Google Chrome, Microsoft Edge වගේ web browser web search engine use කරලා ඇති. web search engine එක හැදෙන website කිහිපයක් එකතු වෙන. ඒ වගේම website එකක් හැදෙන web pages කිහිපයක් එකතු වෙන. web pages එකක් හැදෙන්නේ HTML, CSS, JavaScript වගේ languages කිහිපයක් එකතු වෙන. හරි ඊට අමතරව මම ඕගලන්ට කියන්නම් මම මේ වීඩියෝ එක HTML වලින් පටන් ගන්න හේතුව මොකද HTML කරන්න අමතර software download කරන්න install කරන්න අවශ්‍ය නැහැ. ඔයගොල්ලන් computer එකේ තියෙන notepad එක හොඳටම ප්‍රමාණවත්. මම මෙතන notepad කියලා search කරගන්න. ඊට අමතරව මම මේ side එකට දාගන්න. ඊට අමතරව මම ඔයගොල්ලන්ට කියන්න අවශ්‍යයි HTML දැන් අද ඉඳන් ඔයගොල්ලෝ developer කෙනෙක් කවුරු හරිවත් use කරන හදපු website එක use කරන එක නෙවෙයි ඔයගොල්ලෝ කරන්නේ. තමාම තනියෙන් website එක develop කරගන්න එක. හරි ඔයගොල්ලන්ට මම මුලින්ම කියන්නම් HTML කියලා කියන්නේ tag based language එකක්. ඒ කියලා කියන්නේ HTML පදනම් වන්නේ HTML tags මත. අපි සාමාන්‍යයෙන් කම්පියුටර් එකට අපි කතා කරන ඉංග්‍රීසි භාෂාව සිංහල භාෂාව ඒව තේරෙන්නේ නැහැ. කම්පියුටරේට අණ දෙන්න අවශ්‍යයි. ඒකට මිනිස්සු හදලා තියෙනවා සම්මත language එකක්. ඒකට තමයි HTML, CSS, JavaScript වගේ සම්මත language හදලා තියෙනවා. හරි සාමාන්‍ය ඉංග්‍රීසි සිංහල භාෂාව කම්පියුටර් දන්නේ නැහැ. කම්පියුටර් දන්නේ binary language එකක්. ඒ කියලා කියන්නේ එක සහ බිංදුව වගේ language එක තමයි කම්පියුටර් එක දන්නේ. හරි මම මුලින්ම මෙතනින් HTML tag එකක් open කරගන්නවා. tag එකක් open කරන්න මෙහෙමයි. මෙන්න මේ ඊතල දෙක මැද්දේ tag open කරන්න අවශ්‍ය tag name එක ලියනවා. HTML මට දැන් open කරන්න අවශ්‍ය HTML tag එකක්. ඒ වගේම tag එක මට close කරන්න අවශ්‍යයි. tag එක close කරන්නේ ඊතල දෙක මැද්දේ ඇලීරක් එක්ක tag name එක ලියනවා. හැම tag එකක්ම opening tag එකක් වගේම closing tag එකක් තියෙනවා. ඉදල හිටලා tag දෙක තුනක විතරයි නැත්තේ උදාහරණයක් විදිහට break tag එකේ closing tag එකක් නැහැ, image tag එකේ closing tag එකක් නැහැ. ඒවා ඉදිරියට කතා කරගන්න පුළුවන්. හරි. හැම දැනට මතක තියාගන්න හැම tag එකකටම වගේ closing tag එකක් තියෙනවා කියලා. හරි. HTML උත් මෙහෙමයි. අපේ මේ අපේ ශරීරයේ තියෙනව නේද හිස කොටසක් සහ කත කොටසක්. ඒ කියන්නේ body එක head එකක් සහ body එකක් තියෙනවනේ. ඔළුවෙන් පටන් ගන්න නිකටින් අපේ හිස කොටස ඉවර වෙනවා. එතකොට නිකටින් පටන් අරන් කකුල් දෙකෙන් අපේ කද කොටස ඉවර වෙනවා. අන්න ඒ වගේනේ අන්න ඒ වගේ HTML වලක් තියෙනවා හිස කොටසක් සහ කද කොටසක්. හරි. දැන් අපි මේ හිස කොටස හදාගමු. head මම ඕගලන්ට කිව්වා tag එක open කරා වගේම tag එක close කරන්න ඕනේ කියලා. head tag එක close කරා මම body tag එක හදාගන්නවා. මම මෙතනින් body tag එක close කිරීමක් කරනවා. හරි. ඕගොල්ලන්ට මම කියන්නම් මෙන්න මේ body tag එකේ ඇතුළේ ලියන තියෙන දේවල් තමයි හැම තිස්සෙම web page එක display වීමක් වෙන්නේ. ඕගොල්ලෝ දැකලා ඇති website වල එක එක size වල අකුරු තියෙනවා, text තියෙනවා, headline තියෙනවා, paragraph තියෙනවා, images තියෙනවා, buttons තියෙනවා. මෙන්න මේ ඔක්කොම display වෙන්නේ මෙන්න මේ body tag එකේ ලියන tags මත. මම body tag එකේ උනට headline එකක් හදලා පෙන්නන්නම්. මම මේක h1 කියලා සඳහන් කරනවා. ඒක කියන්නේ headline 1 කියන එක. tag එක open කරා වගේම පුරුද්දක් විදිහට ඒ වෙලාවට tag එක close කරලා දාන්න. headline එක මම close කිරීමක් කරා. ඊට අමතරව මෙන්න මේ headline මෙන්න මේ දැන් opening tag එක සහ closing tag එක තියෙන්නේ. මෙන්න මෙතන tag එක open වෙනවා. මෙන්න මෙතන tag එක close වෙනවානේ. මෙන්න මෙතන tag එක close වීමක් වෙනවා. opening tag එක සහ closing tag එක අතර තියෙන දේවල් තමයි display වීමක් වෙන්නේ. දැන් මම මෙතන ලියුවොත් එහෙම this is my first web headline
කියලා මම මේක සේව් කිරීමක් කරනවා. සේව් කරද්දී ඕගොල්ලෝ හොඳට බලා ගන්න. සේව් කරද්දී නිකම්ම අපි නෝට්පෑඩ් එකකට සේව් කරන්නේ. මෙන්න මේ නෝට්පෑඩ් එක අවස්ථා දෙකකදී දෙක විදිහට ක්‍රියා කරන්න අවශ්‍යයි. එකක් තමයි අපේ කෝඩ් එඩිටර් එකක් විදිහට ක්‍රියා කරන්න අවශ්‍යයි. දෙවෙනි අවස්ථාව තමයි අපි වෙබ් බ්‍රවුසර් එකේ විදිහට ක්‍රියා කරන්න අවශ්‍යයි. ඒකෙන් මම මේක ටෙක්ස්ට් ડોකියුමන්ට් එකක් විදිහට සේව් කළා හරියන්නේ නැහැ. මම මෙතන සේව් කරනවා index.html එකේ පස්සේ html කියලා. ඕගොල්ලන්ට මෙන්න මේ ෆයිල් එක්ස්ටෙන්ෂන් එක සාමාන්‍ය නෝට්පෑඩ් එකක් සේව් වෙන්නේ මෙන්න මේ වගේ ටෙක්ස්ට් ડોකියුමන්ට් එකක් කියන්නේ ඕගොල්ලෝ දැකලා ඇති ඕනම ෆයිල් එකකට එක්ස්ටෙන්ෂන් එකක් තියෙනවා png format jpg format දැන් මම මේ ස්ක්‍රීන්ෂොට් එකක් සේව් කරලා දින මෙතන මේක png format එකේ තියෙන්නේ ඒ වගේම ඕනෙම ෆයිල් එකකට එක්ස්ටෙන්ෂන් එකක් තියෙනවා mpt format එක තියෙනවා mpt png jpg වගේ ෆයිල් format තියෙනවා ඒ වගේම HTML එකෙන් ඩෙවලොප් වෙන වෙබ්සයිට් එකකටත් තියෙනවා HTML කියලා ටැග් එකක්. ඕගොල්ලන්ගේ මෙන්න මේ ටැග් එකේ එක්ස්ටෙන්ෂන් එක පෙන්වන්නේ නැත්නම් සමහර PC වල පෙන්වන්නේ නැහැ. ඕනෙම ෆෝල්ඩර් එකක් ඕපන් කරලා ඒක view option එකට යන්න. ගිහිල්ලා මෙතන file name extension කියලා එකක් තියෙනවා. ඒක untick වෙලා නම් ඒක enable කරගන්න. හරි. මම මෙතනින් index.html කියලා හදාගත්තා. ඒක මම මෙතනින් save කර ගැනීමක් කරනවා. හරි ඕගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ සේව් කරපු ෆයිල් එක මෙතනින් ඩිස්ප්ලේ වීමක් වුණා. මම මේක ඕපන් කර ගැනීමක් කරනවා. හරි. This is my first headline කියලා වැටලා තියෙනවා. ඕගොල්ලන්ට මම කිව්වේ නේද හැම දෙයක්ම ඩිස්ප්ලේ වෙන්නේ මෙන්න මේ body tag එක ඇතුලේ කියලා. එතකොට ඕගොල්ලෝ කල්පනා කරනවා ඇති headline එක tag එක ඇතුලේ මොකද ඩිස්ප්ලේ වෙන්නේ නැද්ද කියලා. මම ඕගොල්ලන්ට මෙතන title එකක් හදලා පෙන්නන්නම්. title මෙන්න මේ ටයිටල් ටැග් එකේ මැද්දේ මම ලියනවා ලක්මාල් geek show කියලා. මම මේක සේව් කරගන්නවා. ඕගොල්ලන්ට පේනවා ඇති රීෆ්‍රෙෂ් කරන කලින් මම පෙන්නන්නම් මෙතනින් මුලින්ම තියෙන්නේ index.html කියලා. අපි අර සේව් කරපු ෆයිල් එකේ ෆෝමැට් එක. මම මේක රීෆ්‍රෙෂ් කර ගැනීමක් කරනවා. එතකොට ලක්මාල් geek show කියලා මෙතන වෙනස් වීමක් වුණා. අපි ලියපු headline එක මෙතන ලොකු අකුරෙන් ඩිස්ප්ලේ වීමක් කරනවා. this is my first headline කියලා ලියවිලා තියෙනවා. හරි. ඊට පස්සේ මම මේක හරි. මම මෙතන h2 tag එකක් ඕපන් කරනවා. h2 tag එක. ඒ වගේම closing tag එකක් දා ගන්නවා. මම මෙතන ලියනවා this is my second headline කියලා. මම මේක සේව් කරගෙන මේකට ගිහිල්ලා රිෆ්‍රෙෂ් කර ගැනීමක් කරනවා. හරි this is my second headline කියලා මෙතන සඳහන් වීමක් වුණා. ඕගොල්ලන්ට පේනවා ඇති පළවෙනි එකට වඩා සාපේක්ෂව දෙවෙනි එක කුඩා වීමක් වෙනවා. හරි මම තව h1 tag එකක් ඕපන් කරනවා. h1 this is my third headline. Control S refresh. This is my third headline කියලා තුන්වෙනි headline එක ඕපන් වුණා. හරි මේ වගේ headline ඕනතර අපිට හදා ගන්න පුළුවන්. මම දැන් ඊළඟට ඔයගලන්ට කියලා දෙන්නම් paragraph එකක් කොහොමද ලියාගන්න කියලා. සම්මත ක්‍රමයට. paragraph එක ලියන්නේ අපි මෙන්න මේ වගේ ඊතල දෙකක් මැද්දේ කියන tag එකක් ඇතුලේ p අකුර සඳහන් කරනවා. paragraph කියන එකට කිරීමක් කරලා ඊට පස්සේ ඊතල දෙකක් මැද්දේ p අකුර closing tag එක අපි මෙතනින් දා ගන්නවා. දැන් මම මෙතන ලියනවා this is a para කියලා. ඩොට් එකක් තියෙනවා. මම ඊට පස්සේ මෙතන කොපියක් දාගෙන පේස්ට් කරගෙන යනවා. පැරග්‍රාෆ් එකකින්ද දිගට පේන්න අවශ්යින්ද තමයි එහෙම කරේ. හරි මම දැන් මේක සේව් කරගන්නවා. මෙතන සේව් කරගන්නවා. this is a para කියලා මෙතනින් අපේ පැරග්‍රාෆ් එක ඩිස්ප්ලේ වීමක් වෙනවා. හරි මට ඕන මේ පැරග්‍රාෆ් එක ඡේද දෙකකට. මම ඒකින්ද මෙතනින් ඡේදයක් මාරු කිරීමක් කරනවා. ඔන්න ඔය හරිය වගේ ඔන්න ඔය වගේ ඡේද දෙකකට ඕන. හරි මම මේක සේව් කරගන්නවා. මෙතනට සේව් කරනවා. නමුත් කිසිම වෙනසක් වෙන්නේ නැහැ. ඒකට හේතුව තමයි අපි කම්පියුටරේට අනදීමක් කරේ නැහැ. මේක ලයින් බ්‍රේක් එකක් තියෙන්න ඕනේ කියලා. ඒකින්ද මේකට අපි කම්පියුටරේ දන්නේ නැහැ. කම්පියුටරේ නිකන් පිළිවෙලට කියවගෙන යනවා විතරයි. ලයින් එකේ මෙතන බ්‍රේක් එකක් තියෙන්න ඕනේ කියලා දන්නේ නැහැ. කම්පියුටරේ දන්නේ මෙතන පැරග්‍රාෆ් එකක් තියෙනවා කියලා විතරයි. පැරග්‍රාෆ් එක බ්‍රේක් කරන්න කියලා අපි කොයි වෙලාවෙත් සඳහන් කිරීමක් කළා නැහැ. මම ඒකින්ද මෙතනින් br tag එකක් දෙනවා. break කියන tag එක තමයි br කියලා සඳහන් වෙන්නේ.
හරි ලයින් බ්‍රේක් එකක්. හරි. ඕගොල්ලන්ට පේනවාද දැන් මෙතන ලයින් බ්‍රේක් එකක් ඇවිල්ලා තියෙනවා. මම මෙතන බ්‍රේක් ටැග් එකක් දුන්නොත් එහෙම තව පේලියකට කැඩෙනවා. සේව් කරනවා. මෙතන ඉන්න සේව් කරනවා. හරි. ඕගොල්ලෝ පේනවාද පැහැදිලි වෙනසක් තියෙනවා. හරි ඊළඟට මම ඔයගලන්ට කියලා දෙන්නම් ඊළඟ වීඩියෝ එකෙන් කොහොමද අපි වෙබ් පේජ් එකකට ලින්ක් එකක් ඇඩ් කරගන්නේ ඒ වගේම ඉමේජ් එකක් ඇඩ් කරගන්න කියලා ඊළඟ වීඩියෝ එකෙන් ඔයගලන්ට කියලා දීමක් කරන්න. හරි ඔබට එතකන් සුබ දවසක්.